මේ තියෙන්නේ මේ වෙනකොට ශ්‍රී ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ ඩාන්ස් එකක්. ඒ වගේම ප්‍රසිද්ධ පුද්ගලයෙක්. ඔයාලා දන්නවද මේ වගේම ඉන්ටර්නැෂනල් එක්කෙනෙකුත් ඉන්නවා මේ ඉන්නේ ඒ පුද්ගලයා. ඒ වගේම මෙයාගේ ඩාන්ස් එකත් මේ තරම්ම ජනප්‍රියයි. අද මම ඔයාලට කියලා දෙන්නේ සෝෂල් මීඩියා ඇත්තටම මනුස්සෙක්ව ඕනම ලෙවල් එකක ඉඳගෙන ඕනම ලෙවල් එකකට අරගෙන යන්න පුළුවන්. ඒක තමන් ඉන්න තත්ත්වය, තමන් ඉන්න පන්තිය, තමන්ගේ ආදායම මොකක් වුණත් සෝෂල් මීඩියා හරහා ඔයාලට ඉස්සරහට යන්න පුළුවන් කියන්න ගොඩක් හොඳ උදාහරණ දෙකක් තමයි අද මම ඔයාලට එක්ස්ප්ලেইন කරලා දෙන්න සූදානම් වෙන්නේ. ඉතින් මේ ඉන්නේ අපි හැමෝම දන්න ශ්‍රී ලංකාවේ මේ වෙනකොට අතිශය ජනප්‍රිය YouTube එකේ, TikTok එකේ, Instagram එකේ, Facebook එකේ ජනප්‍රිය පුද්ගලයෙක්. එතකොට මේ ඩාන්ස් එක මේ රුකා බෝයි කියන TikTok channel එකෙන් තමයි මුලින්ම මම හිතන්නේ මම මුලින්ම දැක්කේ. එතකොට ඒකේ views යනවත් එක්කම ඒ වීඩියෝ එක viral යනවත් එක්කම ඔයා දැන් TikTok එකට හරි Instagram එකට හරි Facebook එකට හරි YouTube එකට හරි ගිහිල්ලා බැලුවොත් ඒ music tone එකටම ඒ සින්දුවටම ඒ රුකා බෝයි කියන channel එකේ ඉන්න ඒ පුද්ගලයා dance කරන විදිහටම හැමෝම ඩාන්ස් කරන්න උත්සාහ කරනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාගේ කතාව කියන්න කලින් මම පොඩ්ඩක් කියන්නම් මෙන්න මේ වගේ කතාවක් කියන්න. මේ ඉන්නේ යසින් සෙන්ජිස්. මම හිතන්නේ මම හරි එයාගේ නම ප්‍රොනවුන්ස් කරා. මෙයා ෆාම් එකක තමයි මුලින්ම වැඩ කර හිටියේ. මේ වැඩ කර ඉන්න ගමන් TikTok එකේ මෙන්න මේ වගේ එකම සින්දුවකට ඩාන්ස් එකක් දාන්න පටන් ගත්තා. So high, might never come down. So what? This is my lifestyle. Wait a minute. Work hard for the car, so that's why it's all tinted. Wait a minute. Had a real late night, woke up with my head spinning out. මේක ප්‍රසිද්ධ වුණේ බෙලි ඩාන්ස් කියලා. එයාගේ ටිකක් මහත බඩ තමයි තාලෙකට හොල්ලන්න පටන් ගත්තේ. ඉතින් මේ වීඩියෝ එක මිනිස්සු දැක්කා. ඉතින් ඕනම කෙනෙකුට මේ වගේ බඩ හොල්ලන්න පුළුවන්. නමුත් මේ වගේ තාලෙකට ලස්සනට මෙන්න මේ වගේ කලාත්මකව යම්කිසි ටෝන් එකක් එහෙම නැත්නම් සින්දුවක් තෝරගෙන මේ හොල්ලන්න පටන් ගත්ත යසින් සෙන්ගිස් මෙන්න මේ විදිහට සෝෂල් මීඩියා හරහා ජනප්‍රිය වෙන්න පටන් ගත්තා. ඉතින් ෆාම් එකක මෙන්න මේ විදිහට වීඩියෝස් හද හිටපු කෙනා එක පාරටම සෝෂල් මීඩියා නිසා මෙන්න මේ වගේ ලෝකේ තියෙන උපරිම සැප විඳින්න පටන් ගත්තා. ඒ අර සෝෂල් මීඩියා හරහා මුලින්ම තමන්ගේ මේ පුංචි හැකියාව පවා මිනිස්සුන්ට පෙන්නලා මිනිස්සුන්ව සතුටු කරලා මිනිස්සුන්ගේ අවධානය ගන්න පුළුවන් වුණ නිසා. ඉතින් ඔයාලා දැන් ගිහිල්ලා බැලුවොත් මෙයාගේ TikTok එකේ මිලියන 14ක් සෙනගක් මෙයාව ෆලෝ කරලා තියෙනවා. ඒ වගේම එයාගේ TikTok එකේ මිලියන 781ක් මේ වීඩියෝ එක බලලා තියෙනවා. අනිත් වීඩියෝස් බැලුවොත් ඔයාලට පේනවා ඇති ඔක්කොම මිලියන ගණන් ගියපු වීඩියෝස්. අපි YouTube එකට ගිහිල්ලා මෙයාගේ නම සර්ච් කරලා බැලුවොත් ලෝකේ ප්‍රසිද්ධම බ්‍රෑන්ඩ් සන්නාම යටතේ මෙයා මේ බෙලි ඩාන්ස් එක කරනවා එකම සින්දුවකට මිලියන ගණන් මිනිස්සු මිලියන 600 මිලියන 700 මිලියන 300 වාරයක් මේ වීඩියෝස් නරඹලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් හිතලා බලන්න අර ෆාම් එකක වැඩ කර ඉන්න ගමන් තමන්ගේ හැකියාව මේ විදිහට ඉදිරිපත් කරා. ඊට පස්සේ එයා ජනප්‍රිය වුණා. ඊට පස්සේ අවධානය තමයි මේ ලෝකේ මිනිස්සු මේ වෙනකොට හැමෝම හොයන හැමෝම ලබා ගන්න උත්සාහ කරන දේ. ඒ වගේම ඔයාට අවධානය ලබා ගන්න පුළුවන් නම් ඔයා පස්සේ බ්‍රෑන්ඩ්ස් කම්පැනිස් සල්ලි ඕන තරම් එනවා. ඉතින් මෙයාට උනේ මේකයි මෙන්න මේ විදිහට ලෝකේ ලොකුම බ්‍රෑන්ඩ්ස් එක්ක ජනප්‍රියම ප්‍රසිද්ධම මිනිස්සුත් එක්ක මෙන්න මේ විදිහට සෝෂල් මීඩියා හරහා නිකම් ෆාම් එකක වැඩ කර හිටපු මිනිහෙක් විදිහට අපි අඳුරගත්තට දැන් ඩොලර් මිලියනපතියෙක් බවට පත් වෙලා තියෙනවා. ඒ හැමදේම අර තමන්ගේ පුංචි ස්කිල් එක, තමන්ට ලැබිලා තිබුණු පුංචි හැකියාව, තමන්ට මොනවා හරි මිනිස්සුන්ට දෙයක් දෙන්න ඕන, විනෝදයට පත් කරන්න ඕන කියන පුංචි හැඟීම නිවැරදිව දීලා ඒක හරියට මිනිස්සු අතරට අරගෙන ගියපු නිසා. ඉතින් දැන් ඕකටම සමාන දෙයක් නේද මේ ශ්‍රී ලංකාවෙත් මේ රුකා බෝයි කියන TikTok එකෙන් මෙයා මේ විදිහට පටන් ගත්තේ. ඇත්තටම දැන් අර මම කිව්වා වගේ මේ වෙනකොටත් මිනිස්සුන්ගේ අවධානය හරියට යොමු වෙලා තියෙනවා. නමුත් ශ්‍රී ලංකාවේ මේ වෙනකොට ඇඩ්වර්ටයිසිං ඒජන්සිස් වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් වෙන මොන හරි මාකටිං කරන අය වෙන්න පුළුවන්, බ්‍රෑන්ඩ්ස් වෙන්න පුළුවන්. තාම ඒගොල්ලෝ මේ වගේ දේවල් වලින් හරියට නිවැරදිව වැඩ ගන්න ඒගොල්ලන්ට අයිඩියා එකක් නැහැ, දන්නේ නැහැ.
අනිත් දේ තමයි මේ වගේ තමන් ප්‍රසිද්ධ වුණාම එහෙම නැත්නම් තමන්ට මේ වගේ දෙයක් කරගන්න පුළුවන් වුණාම තමන් දැනගන්න ඕනේ මේ තමන්ගේ හැකියාව නිවැරදිව හරියට මිනිස්සු අතරට යවන ගමන් කොහොමද මම සාර්ථක වෙන්නේ කියලා හොයාගන්න. දැන් උදාහරණයක් විදිහට ඔයාලා දන්නවනේ අපි හිතමු සල්ලි මැනේජ් කරගන්න බැරි. අපි හිතමු යාචකයෙක්ට එහෙමත් නැත්නම් මීට කලින් ලොකු මුදලක් අතට හම්බෙලා නැති දුප්පත් මිනිස්සෙකුට එකපාරටම කෝටි ගණනක ස්විප් එකක් ඇදුනොත් මොකද වෙන්නේ? ඒ මිනිස්සයාට මුදල් පරිහරණය ගැන ලොකු අවබෝධයක් නැහැ. ඉතිරි කිරීම ගැන, ආයෝජනය ගැන, බිස්නස් එකක් පටන් ගන්න මේ වගේ දේවල් ගැන යාට වැඩි අවබෝධයක් නැහැ. එයා කරන්නේ Tamanට ජීවිත කාලේ ලබා ගන්න බැරි වුණු හැමදේම මෙලදී අරන් මේක නාස්ති කරලා දාන එක. ගොඩක් තැන්වල ඒක සිද්ධ වෙලා තියෙනවා. නමුත් ඇත්තටම මේ සෝෂල් මීඩියා හරහත් ගොඩක් අයට වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. අවධානය, මිල මුදල්, සාර්ථකත්වයේ මේ කිසිම දෙයක් නැතුව සෝෂල් මීඩියා වල හිමින් දෙයක් කරගෙන එනකොට එකපාරටම නම් Tamanට මේ සාර්ථකත්වයේ Tamanට ප්‍රසිද්ධිය හම්බ වුණේ අපිට මොලේ තියෙන්න ඕනේ කොහොමද අපි මේ සාර්ථකත්වය හසුරවන්නේ? කොහොමද අපිට මේ ලැබුණු ෆලෝවර්ස්ලා අපි හසුරවන්නේ? කොහොමද අපි ෆලෝ කරන අයගෙන් අපි ඇත්තටම ඒගොල්ලන්ටත් වැඩක් දෙන ගමන් අපිත් සාර්ථක වෙන්නේ? මෙන්න මේ දේවල් හරියට නිවැරදිව කරගන්න ඕනේ. ඉතින් දැන් ශ්‍රී ලංකාවේ ඔයාලා දැකලා ඇති ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා කියලා ඉන්නවා. එතකොට ගොඩක් වෙලාවට ශ්‍රී ලංකාවේ එක සමහර ඇඩ්වර්ටයිසිං ඒජන්සිස් තියෙනවා. ඔය ඔයාලා දකින Instagram එකේ ඉන්න ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා කියලා දාගෙන ඉන්න ගර්ල්ස්ලව අපි හිතමු ඉවෙන්ට් එකකට මොකක් හරි බ්‍රෑන්ඩ් ප්‍රොමෝෂන් එකකට යන්න ඕනේ කියලා. එතකොට බස් එකක් අරගෙන ගිහිල්ලා ඔක්කොම ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා ටික දාගෙන යනවා. ගිහිල්ලා ඉවෙන්ට් එකට සහභාගී වෙනවා. එතකොට ඉවෙන්ට් එක ඇතුලේ ලස්සනට ෆොටෝස් ගහලා ප්‍රොමෝෂන් එකක් හම්බ වෙනවා බ්‍රෑන්ඩ් එකට. ඊට පස්සේ රැට කන්න දීලා හොටෙල් එකකින් හරි කොහෙරි ආයෙ ගෙදරට ගෙනල්ලා දානවා. ඉතින් ශ්‍රී ලංකාවේ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා කියන මාකට් එක ඔන්න ඔය වගේ ගොඩාක් පහතට වැටලා තියෙන්නේ. නමුත් මේක අපි හරි බ්‍රෑන්ඩ්ස් එක්ක වැඩ කරනවා නම්, අපි හරි මිනිස්සුත් එක්ක වැඩ කරනවා නම්, අපිට හොඳ ඔඩියන්ස් එකක් ඉන්නවා නම් මේක ඇත්තටම මුදල් මවන උල්පතක් කියන එක මම මීට වඩා ඔයාට පැහැදිලි කරන්න ඕනේ නැහැ. ඉතින් මේක තමයි අද මට ඔයාට පැහැදිලි කරන්න ඕන උනේ. සෝෂල් මීඩියා කියන්නේ තවදුරටත් අර මිනිස්සු ආස නැති යන්න එපා කියලා කියන, එහෙමත් නැත්නම් මේක මිනිස්සුන්ට කරදරයක් කියලා හිතන දෙයක් නෙමෙයි. මිනිස්සුන්ට තමන්ගේ ප්‍රශ්නත් එක්ක, එහෙමත් නැත්නම් තමන්ගේ වැඩත් එක්ක ස්ට්‍රෙස් වෙලා ඉන්න වෙලාවට ඒගොල්ලන්ට තියෙන හොඳම දේ තමයි ඒගොල්ලෝ ෆෝන් එක අරගෙන ටක් ගාලා මොනවා හරි විනෝදයට හෝ ඉගෙන ගන්න හෝ මොනවා හරි තමන්ගේ වෙලාව වැය කරන්න ෆෝන් එක අතට අරන් YouTube බලන එක. ඉතින් ඔයා ඒක කොයිතරම් මිනිස්සු අබ්බැහි වෙලාද කියනවා නම් ඔයා දැකලා ඇති ගොඩක් වෙලාවට වාහනේ ඩ්‍රයිව් කරන් යන ගමන් ට්‍රැෆික් ලයිට් එකේ තප්පර 30කට ට්‍රැෆික් ලයිට් එක පත්තු වුණත් ටක්ගල ෆෝන් කරන් ඒ තප්පර 30ත් YouTube එකේ TikTok එකේ මොනවද තියෙන්නේ කියලා මිනිස්සු බලනවා. ඉතින් එතකොට මිනිස්සු අබ්බැහි වෙලා ඉන්නේ සෝෂල් මීඩියා වල වීඩියෝස් බලන්න. මිනිස්සු ඉන්නේ වීඩියෝ බඩගින්නක. ඉතින් හැමෝම වීඩියෝ බලනකොට අපිට පුළුවන් නම් මේ වීඩියෝස් හදලා මිනිස්සුන්ට අවශ්‍ය දේවල් දෙන්න, මිනිස්සුන්ව සතුටු කරන්න, දැනුම බෙදන්න, හැකියාව පෙන්වන්න මිනිස්සුන්ටත් අවශ්‍ය දේ ලැබෙනවා. අපිටත් සාර්ථක වෙන්න පුළුවන්. ඕක තමයි මම මේ මාස්ටර් ඇකඩමි එකේ ඔයාලා හැමෝටම පුනා කියන්නේ. මම හිතනවා ඔයාලට මේකෙන් අද මොනවා හරි දේවල් ඉගෙන ගන්න ඇති කියලා. මේ හැමතිස්සෙම මේ වීඩියෝ නරඹන්නෙක් විදිහට ලෝකේ දකින්න එපා. ක්‍රියේටර් කෙනෙක් විදිහට, වීඩියෝස් නිර්මාණකරුවෙක් විදිහට ලෝකයේ දකින්න. ඔයාගේ අතේ තියෙන ෆෝන් එකෙන්, ඔයාගේ අතේ තියෙන කැමරා එකෙන්, එහෙම නැත්නම් ඔයාගේ ලැප්ටොප් එකෙන්, ෆෝන් එකෙන් මේ ඕනම දෙකකින් අපිට වීඩියෝස් නිර්මාණය කරන්න පුළුවන්. ඒවා ප්‍රොෆෙෂනල් වෙන්න ඕනෙම නැහැ. මිනිස්සු අතරට යවන්න පුළුවන්. මිනිස්සුන්ව සතුටු කරන්න, මිනිස්සුන්ට දැනුම බෙදන්න, මිනිස්සු විනෝදයට පත් කරන්න සහ අපිට ඒවා ඩොලර් කරලා මුදල් උපයන්න පුළුවන්. ඉතින් මේක මම ගොඩාක් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඔයාලට පුළුවන් YouTube එකේ මාස්ටර් ඇකඩමි කියලා තවත් සර්ච් කරලා අනිත් වීඩියෝස් ටික බලන්න. විශේෂයෙන්ම මේ වීඩියෝ එකේ එහෙම මම කොහොමද මුදල් උපයන්නේ, ඒවා බැංකුවට දාගන්නේ, මේ වගේ ගොඩක් දේවල් කතා කරලා තියෙනවා. මේ ඇවිල්ලා තියෙන්නේ වීඩියෝස් නිර්මාණකරුවන්ගේ යුගය, කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාගේ යුගය. ඔයාගේ අතේ ෆෝන් එකක් තියෙනවා නම්, මේ ෆෝන් එකේ කැමරා එකක් තියෙනවා නම් මේ වීඩියෝස් නොකර ඔයාට හම්බෙන නිවාඩු පාඩුවේ වෙලාවේ වීඩියෝස් නොකර ඉන්න එපා. මේ වීඩියෝස් හදලා YouTube එකට දාලා සාර්ථක වෙන්න උත්සාහ කරන්න. ඔයා ජොබ් එකක් කරන ගමන් වුණත්, ව්‍යාපාරයක් කරන ගමන් වුණත්, ඉගෙන ගන්න ගමන් වුණත් මේ YouTube channel එකක් වගේ දෙයක් සෝෂල් මීඩියා හරහා ඔයාට සයිඩ් එකෙන් පොඩි මොන හරි දෙයක් පටන් ගත්තොත් ඔයාට හොඳ ආදායමක් ලබන්න, සාර්ථක වෙන්න, මිනිස්සු අතරට යන්න
ඕන දෙයක් කරගන්න පුළුවන්. සමහර විට ඔයාට යම්කිසි කාලයක් ගත වෙන්න පුළුවන්. සමහර විට මම මේ පෙන්නපු අය වගේ ෂණිකව ඔයාට සාර්ථක වෙන්න හැකියාව ලැබෙනවා. ඔයාලා දන්නවා මාස්ටර් ඇකඩමි එකේ මේ වෙනකොට YouTube පාඨමාලාව තියෙනවා. ඔයාට මේ පාඨමාලාව හරහා channel එකක් හදලා හැටි විතරක් නෙමෙයි වීඩියෝස් හදන හැටි, ඒ වගේම ඒ දේවල් හරියට ස්ටෑන්ඩඩ් වලට හදාගන්න හැටි, graphic design, thumbnail design කරන හැටි, ඉන්ටර්නෙට් එකෙන් මුදල් උපයන හැටි, ඒවා ශ්‍රී ලංකාවේම බැංකුවට දාගන්න හැටි, සහ ඔයාට lifetime support එක ඇතුළු ගොඩාක් දේවල් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. පාඨමාලාවට join වෙන්න ඔයාට පුළුවන් masteracademy.lk වෙබ්සයිට් එකට යන්න. එහෙම නැත්නම් මේ ෆෝන් නම්බර් එකට වගේ නමයි ඊමේල් එකයි යවන්න. ඊටු වැඩ ටික ඔයාට එතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඔයාට හිතන දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. මාස්ටර් ඇකඩමි YouTube channel එක විශේෂයෙන්ම subscribe කරලා notification bell එක click කරන්න. මේ වගේ කාලීන අලුත් social media YouTube හරහා සාර්ථක වෙන්න පුළුවන් ගොඩක් දේවල් අපි නිතරම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊගා වීඩියෝ එකේ ඉක්මනට හම්බෙමු. මේ අපි යන්නේ content creators ලගේ යුගයටයි. අපි හැමෝම YouTube creator කෙනෙක් විය යුතුමයි. බිලියන ගණනක් මිනිස්සු YouTube නරඹනවා. ඒ වගේම ඒ අයට නරඹන්න සුළු ප්‍රමාණයක් වීඩියෝස් නිර්මාණය කරනවා. මේ වීඩියෝස් නිර්මාණය කරන අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනගෙන හිටියා නේද? සාමාන්‍ය මිනිස්සු විතරක් නෙමෙයි, TV නාලිකා, දේශපාලකයන්, ගුරුවරුන් මේ හැමෝම තමන්ගේ YouTube නාලිකාව subscribe කරන්න නරඹන්න කියලා මේ තරම් කියවන්නේ ඇයි කියලා ඔයාලා හිතලා බලුවා. ඒ විදිහට තමයි අනාගතයට තමන්ගේ YouTube අධිරාජ්‍ය ඒගොල්ලන් නිර්මාණය කරන්නේ. අපි හැමෝටම මේ වගේ සාර්ථක වෙන්න අවස්ථාවක් තියෙනකොට ඔයා තවමත් YouTube වීඩියෝ බල විතරක් කාලේ නාස්ති කරනවාද? අවුරුදු 15ක මගේ අත්දැකීම් වලින් මම ඔයාලට කියලා දෙන්න සූදානම් වෙනවා ශ්‍රී ලංකාවේ ඇතුළත ඒ වගේම මුළු ලෝකෙ පුරාම ජනප්‍රිය වෙන්නේ කොහොමද? හොඳ content creator කෙනෙක්, YouTuber කෙනෙක්, YouTube වීඩියෝ නිර්මාණකරුවෙක් වෙන්නේ කොහොමද කියලා. ඔයාලා මේ ඉගෙන ගන්න සූදානම් වෙන්නේ how to become a YouTube millionaire. YouTube මිලියනපතියෙක් වෙන්නේ කොහොමද කියන පාඨමාලාව. පහළ තියෙන ලින්ක් එකෙන් දැම්ම ලියාපදිංචි වෙන්න.